to bring a rope around their waist. මේගොල්ලන් දුවනවා හෝ දුර ගමනකට සූදානම් වෙනවා නම් මොවුන්ට කැමැත්තක් එහෙම නැත්නම් මොවුන්ට අදහස ස්ථිරයි තමන් කරන්න යන දේ ගැන. ඒක ඊගටිය බැඳීමෙන් අර්ථවත් කරනු ලබන්නේ. If they didn't do this and they went on a run, they would trip and fall. Get hurt. නොකරොත් වේගෙන් දුවනකොට මොවුන් පය පැකිලිලා වැටෙන්න ඉඩ තිබෙනවා. So Christians, we also need to gird up the loins of our mind so we don't fall into sin. කිතුණුවන් හැටියට අපිත් අපගේ මනස සූදානම්ින්ම යම් අදිෂ්ඨානයක් ඇතුව තියාගන්නට අවශ්‍යයි පාපයේ පැකිලී නොවැටෙන පිණිස. This walk of faith is a journey that lasts our lifetime. So we have to prepare ourselves for that journey. ඇදහිල්ලේ ගමන කියන්නේ අපගේ මුළු ජීවිත කාලෙටම අපි ගමන් කරන යන ගමනක්. මේ ගමනේදී අපි පැකිලී නොවැටෙන පිණිස අපේ මනස අපි සෑම විටම සූදානම්ව තියාගත යුතුයි. ඒ අදිෂ්ඨානයකින් තියාගත යුතුයි. So we see that we're also to be sober-minded, which means to be clear in our thinking. It means to have good, proper judgment. සිහි ඇතුව සිටීමේ නේදේ වෙනවා. යම් දෙයක් අපි හරියාකාරව විනිශ්චය කරන්නට අපි සිහියක් ඇතුව ඉන්නට අවශ්‍යයි කියන එක තමයි ඒකේ තවත් වඩා පැහැදිලි කිරීම. To be clear and stable-minded in Christ. ක්‍රිස්තුස් වහන්සේ තුල පැහැදිලි හා පිරිසිදු සිතක් ඇතුව සිටීම. සිහිය ඇතුව සිටීම. Now, if we look in the book of Hebrews, chapter 12, verse 1 through 2, we see this same picture taking place. හේබ්‍රේව 12 1 2 අපි බැලුවා නම් මේ වචනයම මේ පින්තූරයම නැවත යහරි කියා තිබෙනවා. If you want to read Hebrews chapter 12, verse 1 through 2, that would be good. හේබ්‍රේව 12 1 ඉඳන් 2 වෙනකන් අපි කියවමු. බැවින් මෙපමණ මහත් සාක්ෂිකාර තේනාවකින් අප වටව සිටින නිසා සියලු බරද පහසුවෙන් අප අසු කරගෙන පාපයද අහක දමා ඇදහිල්ලේ කතුවරයාද සම්පූර්ණ කරන්නා වූ යේසුස් වහන්සේ දෙසම බලමින් අප ඉදිරියේ තබා තිබෙන දිවීම ඉවසිල්ලෙන් දුවමු. ආමේන්. උන්වහන්සේ වනාහි තමන් ඉදිරියේ තබා තිබුණු ප්‍රීතිය නිසා ලැජ්ජාව නොසලකා කුරුසිය දරාගෙන පසුව දෙවියන් වහන්සේගේ සිංහාසනයේ දකුණු පැත්තේ වැඩ හිඳගත්තේක. So we see here running a race of faith. You see the people that were running these races in ancient times, you know, if you had a robe on, you had to gird it up. You had to tie it around your waist. මෙතන අපි දකින්නේ යම් දිවීමක්. ඇදහිල්ල දිවීමක්. පරණ ගිවිසුමේ අපි දකිනවා සෙනග දුවනවා නම් ඔවුන් ඉඟටිය බැඳ ගන්නට අවශ්‍යයි. ඒ දිවිල්ල කෙලවර කරගන්න. ඒක තමන් නොපැකිලෙන පිණිස. See, looking back at 1 Peter, we see they girded up the loins of their mind. And in Hebrews, we see that they cast aside every weight of sin. අපි පේතුස් පොතේ කියනකොට අපි බලනවා සිහිය ඇතුව ඉඟටිය නැමැති මනස බැඳ ගන්න කියලා කියුවේ කී අර්ථය හේබ්‍රේ පොතේ අපි දැක ගන්න පුළුවන්. ඒ මොනවාද? අපි ලේසියෙන් අසු කර ගන්නා වූ අපි මේ සියලු බරද පාසුවෙන් අප අසු කර ගන්න පාපේද අහක දමා කියලා කියන දේ. ඒක තමයි. In 1 Peter, we see that they rest their hope on the grace that is brought to them through Christ. එක පේතුස්කේ අපි බලනවා ඔවුන් අනුග්‍රහය පිට බලාපොරොත්තුව තබා තිබෙනවා කියන එක අපි දකිනවා. අනුග්‍රහය පිට බලාපොරොත්තුව තබා තිබෙනවා. And in Hebrews, we see that they are looking forward to Jesus Christ, the author and finisher of their faith. පේතුස් පොතේ අපි බලනවා යේසුස් වහන්සේගේ එළිදරව් වීම වෙතට පමුණුවන ලබන පිණිස වුන් අනුග්‍රහය මත බලාපොරොත්තු තබා තිබෙනවා. හේබ්‍රේ පොතේ අපි දකිනවා කත්සුවරයා වූ යේසුස් වහන්සේගේ නැවත ඊම වෙනුවෙන් නැවත පැමිණීම වෙනුවෙන් බලා සිටීමක් ගැන. So all of this speaks to an intentional choice we have to make every day to deny the flesh and to walk in the spirit. මේ වචන මේ හැම එකක්ම අපි බලනකොට ඒකේ පෙන්눔 කරන්නේ එදිනෙදා ජීවිතයේදී එදිනෙදා ජීවිත දවසේ අපි ගත කරන දවසේදී අපි තෝරගන්නට අවශ්‍යයි. පාපය අනුව ජීවත් වෙන්නට යනවාද ආත්මයන් වහන්සේ අනුව ජීවත් වෙනවා කියලා අපි තේරීම මෙතන තිබෙනවා.
In 1 Peter chapter 1, verse 14, we are to be obedient children, not conformed to our former lusts. 14 වගන්තිය කියනවා අපි දන්නා කාලේ අපි අකීකරුකමේ පුත්‍රයන් හැටියට තෘෂ්ණාවට සමානව නොවි කීකරු වෙන්නට අවශ්‍යයි කියලා සඳහන් කර තිබෙනවා. Being obedient is the opposite of rebellion and apostasy. කීකරු වෙනවා කියන එකේ හේතු කියනවා කියන්නේ ඒකට විරුද්ධව තිබෙන්නේ උඩඟුකම තමන්ගේ සිතුමතේ ක්‍රියා කිරීම. ඒකට නැතුව but obedient to what? It's sound doctrine. That was what the apostles taught in scripture, and it's exactly the obedience to the teaching of Christ. කීකරුකම කියලා කියනකොට ඒක ඉගැන්වීමක්, ඉතාමත් වැදගත් ඉගැන්වීමක්. කීකරුකම කියලා කියනකොට ඔය කියන්නේ ක්‍රිස්තුස් වහන්සේට කීකරු වීම ගැන තමයි ඔය සඳහන් කරන්නේ. It means being a disciple of Christ. පැහැදිලිම කියනවා නම් ක්‍රිස්තුස් වහන්සේට ගෝලයෙක්ව සිටීම. වීඩියෝ ඔන් කරන්න පුළුවන් නම් වීඩියෝ ඔන් කරගන්න please. Okay. A disciple looks at their master's teachings and the master's life, and they begin to do what they see their master doing. ගෝලයා තමාගේ නායකයා දෙස බලලා නායකයා ජීවිත රටාව අනුගමනය කරලා ඔහු කරන දේ තමාගේ ජීවිතේ පිළිපදින කෙනා තමයි ගෝලයා කියන්නේ. So our job as ministers, as pastors and evangelists and missionaries is to teach people the sound doctrine of Jesus Christ and then show them how to obey him and follow him. දේව සේවකයන් හැටියට ගෝලයන් බීකරණන් හැටියට අපි කරන්න ඕන ප්‍රධාන කරුණ ක්‍රිස්තුස් වහන්සේට කීකරු වීම ගැන අපි ඔවුන්ට උගන්වන්නට අවශ්‍යයි. ඒකේ වැදගත්කමක් කියා දෙන්නට අවශ්‍යයි. We show them in our actions and our obedience to Christ so that they know how to be obedient to Christ as well. ඔවුන්ට අපි පෙන්වන්නට අවශ්‍ය අපේ කීකරුකමෙන් අපේ ජීවන රටාවෙන් අපි ඔවුන්ට පෙන්වන්නට අවශ්‍යයි. එතකොට ඔවුන් ඒක බලලා අනුගමනය කරන්න. Paul says in multiple verses in his different books to imitate me as I imitate Christ. පවුල් ගොඩක් තමාගේ ලිවිවල ඔව් කියා තිබෙනවා මාව අනුගමනය කරන්න. මම ක්‍රිස්තුස් වහන්සේ අනුගමනය කරාක් මෙන් ඔබලා මාව අනුගමනය කරන්න. මාව පිළිපදින්න කියලා පවුල් කියා තිබෙනවා. And so those people that you teach in the villages and in the churches need to imitate you as you imitate Christ. ඔබ උගන්වන සභාවේ ඔබ උගන්වන ගම්මානයේ අය ඔබ ක්‍රිස්තුස් වහන්සේ පිළිපදිනවා වගේ ඔවුන් ඔබව බලලා ඔබව අනුගමනය කරන්නට අවශ්‍යයි. So the burden that we carry as ministers is more than just teaching the word. It's demonstrating the word. අපි දේව සේවකයන් හැටියට අපි දරාගෙන ඉන්න බර කුමක්ද නම් දේශනා කරන එක නෙවෙයි. ඊට වඩා අපි ඔවුන්ට සාක්ෂිමත් ජීවිතයක් ගත කරන ඔවුන් අනුගමනය කරන්න පුළුවන් ජීවිතයක් අපි තුල ගොඩ නගන එක තමයි අපිට තියෙන ලොකුම බර. We have to have a standard set for our lives beyond what we set for those who are following us. අපිව අනුගමනය කරන්නන් අයට අපි කතාවෙන් කියන දේට වඩා අපිට යම් තලයක් තිබෙන්නට අවශ්‍යයි. අපේ ජීවන රටාව ගොඩනැගිලා තිබෙන්නට අවශ්‍යයි. ජීවිතේ තෙක්ක තිබෙන්නට අවශ්‍යයි. අපි කියන දේ. And that standard is found in 1 Peter chapter 1 verse 15 and 16. ඒ කෙසේද අපි ඒ තලයේ අපි ගොඩනගා ගන්න කියලා 14යි 15යි එක පේත්‍රස් අපි තිබෙන ඒ වචන තුල. And that is to be holy in our conduct because God is holy. 16 කියා තිබෙන කුමක්ද? මා ශුද්ධව සිටීහෙයින් නුඹලා ශුද්ධව සිටිය යුතුයි. දෙවියන් වහන්සේ ශුද්ධව සිටින්නාක් මෙන් අපිත් ශුද්ධව සිටිය යුතුයි. That standard of holiness requires obedience to Christ. මේ ශුද්ධකම අපෙන් ඉල්ලන්නේ එක දෙයයි. ක්‍රිස්තුස් වහන්සේට කීකරු වීම. It requires being a disciple of Christ. ඒකේ කීකරුකම අපෙන් ඉල්ලන්නේ යේසුස් වහන්සේට ගෝලයෙක්ව සිටීම. It requires rejecting sin
in our life and everything that looks like sin in our life. සුද්ධකම අපෙන් බලාපොරොත්තු වෙන්නේ ක්‍රිස්තුස් වහන්සේට කීකරු වීම, ක්‍රිස්තුස් වහන්සේගේ ගෝලයක් වීම, ඒ වගේම අපේ වටා තිබෙන හැම පාපයකින්ම අපි ඈත් වෙලා ඔහු අනුගමනය කිරීම. Now, if we look in the book of Romans, chapter 12, verse 1 through 2, රෝම 12 1 2 අපි බලුවොත් we see that this is a living sacrifice to God. අපි දකිනවා මේ වචනේ කියා තිබෙනවා අපි ජීවමාන යාගයක් කොට දෙවියන් වහන්සේට අපි පුදන්නට අවශ්‍යයි. That holiness is having a transformed mind. ශුද්ධකම කියන්නේ මනස අලුත් කරගත්ත සිතක් ඇතුව සිටීම. We see holiness is rejecting conformity to the world. ශුද්ධකම කියන්නේ තවත් පැහැදිලිව අපි දැනගන්න පුළුවන් ලෝකයට සමාන වීම ප්‍රතික්ෂේප කරන එක තමයි ශුද්ධකම. It means rejecting the old man, the old nature. පරණ ස්වභාවය, පරණ මනුෂ්‍යයේ ක්‍රියාකාරකම් ප්‍රතික්ෂේප කරනවා. And walking in the new man. අලුත් මනුෂ්‍යයාට අනුව ජීවත් වෙන්න පටන් ගැනීම. You want to read Romans chapter 12, verse 1 through 2, that would be good. රෝම 12 1 ඉඳන් 2 වෙනකන් අපි කියවමු. එබැවින් සහෝදරනි, නුඹලාගේ ශරීරයන් ජීවමාන වූ ශුද්ධ වූ දෙවියන් වහන්සේ විසින් පිළිගත හැකි වූ යාගයක් කොට ඔප්පු කරන හැටියට දෙවියන් වහන්සේගේ දයාවන් නිසා නුඹලාගෙන් ඉල්ලමි. ඒ නුඹලාගේ ආත්මික සේවය වේ. නුඹලා මේ ලෝකේ ආකාරයට සමාන නොවි දෙවියන් වහන්සේගේ කැමැත්ත එනම් යහපත් වූ පිළිගත යුතු වූ සම්පූර්ණ දේ කුමක්ද කියලා දැනගන්නා පිණිස සිත අලුත් කර ගැනීමෙන් අන්‍යාකාරයක් වෙයල්ලා. ආමේන්. ආමේන්. And transforming or renewing our mind is the same thing that Peter is talking about with girding up the loins of your mind. සිත අලුත් කර ගැනීම කියන එක පේතෘස්තුමා කියන විදිහටම හරියට තිබෙනවා. අපේ ඉඟටි බැඳ ගැනීම කියලා කියන්නේ යම් දෙයක් වෙනුවෙන් ස්ථීර සූදානමක්, අදිෂ්ඨානයක් යුතුව සිටීම ඒකට සමානයි. Paul is speaking in Romans about presenting our bodies as a living sacrifice that is holy to God. පවුල් රෝමේ රෝම පොතේ සඳහන් කරන්නේ දෙවියන් වහන්සේට ජීවමාන යාගයක් කොට අපගේ ශරීර සුද්ධකමක්, සුද්ධ වූ ශරීරය අපි බාර දිය යුතුයි කියලා පවුල් කියනවා. And Peter is talking about us having a holy conduct in our behavior. එයා පවුල් කියන්නේ අපි යාගයක් කොට පූජා ඔප්පු කිරීම. පේතෘස්තුමා පළවෙනි පරිච්ඡේදයේ කියන්නේ ඒ සුද්ධකම ජීවන රටාවේ අපි ජීවත් වීම ගැන. සුද්ධකම මගේ ක්‍රියාවලින් මා පෙන්වන එක. But holiness is not something that is different or more expected necessarily of one particular Christian over another, but it is a reasonable සුද්ධකම කියන්නේ තවත් කිතිනුවෙක් එක්ක සසඳලා බලලා උසස් තත්වයක් හැටියට මා වෙනස් කරගන්න එක නෙවෙයි. ඒක මගේ ජීවන රටාවේ තිබෙන අවශ්‍යම දෙයක්. තවත් අය ඒක සසඳලා බලන එකක් නෙවෙයි. Why is that? We might ask. Why is it a reasonable service? And Peter answers that question as we continue on, because Jesus Christ died for us. ඇයි ඒක පිළිගත යුතු සේවයක් කියලා සඳහන් වෙන්නේ? හේතුව කියනවා යේසුස් වහන්සේ අපි වෙනින් තමාගේ ජීවනය පුද කරා කියන එක තමයි ඒකේ හේතුව. It's reasonable for us to live holy because Jesus died for each of us. අපි ශුද්ධව ජීවත් වීම සුදුසුයි. අපි ජීවත් වෙන්න ඕනේ. ඇයි? යේසුස් වහන්සේ අපි ශුද්ධව ජීවත් වෙන්න අපි ධර්මිෂ්ඨයන් කරන පිණිස ඔහු තමාගේ ජීවනය දුන්නා. ඒ නිසා අනිවාර්යෙන් අපි ශුද්ධව ජීවත් විය යුතුයි. It's reasonable for us to live holy because Jesus took the penalty of our sin on himself when he was nailed to the cross. යේසුස් වහන්සේ කුරුසිපත් වීමෙන් අපගේ පාපය ඔහු දරාගත්තා. ඒ නිසා අපිට පුළුවන් ශුද්ධව ජීවත් වෙන්න. He died for us to be made holy. So why would we choose to live in sin any longer?
අපි සුද්ධ වූ ජීවිතයක් ජීවත් වෙන පිණිස ධර්මිෂ්ඨයන් වෙන පිණිස අපි වෙනේ මිය ගියා. එසේනම් ඇයි තවදුරටත් අපි පාපිෂ්ඨ ජීවිතයක් ගත කරන්න කැමති වෙන්නේ? So we're going to turn now to Romans chapter 10, verse 13 through 14. 10 රෝම 10 13 ඉඳන් 14 වෙනකන් අපි කියවමු. ස්වාමින් වහන්සේගේ නාමයට යාඥා කරන කවුරු නමුත් ගලවනු ලබන්නේය. එසේනම් ඔවුන් සමුන් විසින් අදහා නොගත්තා වූ කෙනෙකුට යාඥා කරන්නේ කොහොමද? සමුන් නොඇස්වා වූ කෙනෙකු කෙරෙහි අදහන්නේ කොහොමද? දේශනා කරන්නෙක් නැතුව ඔවුන් අසන්නේ කොහොමද? Amen. Yes. Amen. Romans 10 13 to 14, right? Okay. Yes. So this is what's important for us to get, to understand as ministers. දේව සේවකයන් හැටියට මේකේ අපි පැහැදිලිකමක් තිබිය යුතුයි. විශේෂයෙන් මේ කාරණා සම්බන්ධව. We are seeing the paradox, the duality of the old man and the new man present in us. අපි දකිනවා අපගේ ශරීරයේ වාසය කරන මේ අලුත් මිනිසයා හා පරණ මිනිසයාගේ මේ ඝට්ටණය අපි අත්දකිනවා. We see that present in the people who we are discipling and mentoring in Christ. අපි ගෝලත්වයේ කරා මඟ පෙන්වන මේ ජනයන්ගේ ශරීරයේ ඔවුන්ගේ ජීවිතය අපි දකිනවා මේ පරණ මිනිසයාගේ ක්‍රියාකාරකම් තිබෙන එක. But we also see in the church that many people still choose to walk in an old man. අපි සභාවලත් දකිනවා ගොඩාක් සෙනග පරණ මිනිසයාට අනුව ජීවත් වෙන පිණිස තෝරගන්නවා. But it is our responsibility as ministers to preach the new man, to encourage people to walk in the Spirit and to live like Christ died for them. නමුත් අපේ යුතුයකමක්ව තිබෙනවා ඒ සෙනගට දේශනා කිරීම මේ අලුත් මිනිසයා කවුද කියන එක ගැන ඔවුන්ට අපි පැහැදිලි කරලා දීලා ඔවුන් උනන්දු කරන්නට ඕනේ. ඔබ අලුත් මිනිසෙක් ඇතුළේ ඉන්නවා. ඔබ ධර්මිෂ්ඨයි. ඔබ සුද්ධ ජීවිතය ගත කරන්න පුළුවන් කියන එක අපි ඔවුන්ට දේශනා කරන්නට අවශ්‍යයි. How can the church ever be changed if nobody is preaching them the truth? කොහොමද සභාව වෙනස් වෙන්නේ කිසිම කෙනෙක් ඔවුන්ට සත්‍යතාව දේශනා කරේ නැත්නම්? And how will they ever know to live holy if we don't live holy? කොහොමද ඔවුන් දන්නේ සුද්ධව ජීවත් වෙන්නේ කොහොමද කියලා අපි සුද්ධව ජීවත් නොවෙනවා නම්? How can we expect people to stop stealing if we steal things? සමහරක් අය සොරකම් කිරීම නතර කරන්න ඕනේ කියලා අපි බලාපොරොත්තු වෙන්නේ කෙසේද? අපි යම් සොරකමක් කරනවා නම්. Or how can we expect people to no longer lie if we ourselves are liars? අපි කොහොමද බලාපොරොත්තු වෙන්නේ තවත් කෙනෙක් බොරු නොකිය ඉන්නට ඕනේ කියලා අපි බොරු කියනවා නම්? How can we expect people to speak blessing if we ourselves don't speak blessings? අපි කොහොමද බලාපොරොත්තු වෙන්නේ සමහරක් අය අන් අය ආශිර්වාදමත් වචන කතා කරන්න ඕනේ කියලා නමුත් අපි ආශිර්වාදමත් වචන කතා නොකරන ඉන්නවා නම්? And how can we expect other people to live lives for Christ if we are too proud to lay down our lives for him? අපි කොහොමද බලාපොරොත්තු වෙන්නේ අනිත් අය දෙවියන් වහන්සේ වෙනුවෙන් තමගේ ජීවිත පුද කරන්නට ඕනේ කැප කරන්නට ඕනේ කියලා අපි අපව සම්පූර්ණයෙන්ම දෙවියන් වහන්සේට කැප නොකර අපි ආත්මික තෘෂ්ණාවල් අපේ මානසික තෘෂ්ණාවල් අපි ඉෂ්ට කරමින් ඉන්නවා නම් කොහොමද අපි තවත් සම්පූර්ණ කැපවීමක් අන් අයගෙන් බලාපොරොත්තු වෙන්නේ? Holiness is more than just the inward expression of faith. It is an outward action that demonstrates inward change. ඇතුළාන්ත සිදුවන වෙනස් වීම කෙනෙක් අදහන පටන් ගන්නවා ඒ වෙනස් වීම පිටස්තරයෙන් ක්‍රියාවට නගනවා. සුද්ධකම කියන නිකම්ම එක ඇතුළේ තියෙන එකක් විතරක් නෙවෙයි. මේක පිටස්තර ඔබගේ ක්‍රියාවෙන් එදිනෙදා ඒක පෙනෙනවා සුද්ධකම. So now we're going to go to the book of James, chapter 2, verse 24. අපි යනවා යාකෝබ් දෙවෙනි පරිච්ඡේදයේ 24 වෙනි වචනයට. දෙකේ 24. මිනිසෙක්
ඇදහිල්ල පමණකින් ඔබ ක්‍රියාවලිනුත් ධර්මිෂ්ඨ කරනු ලබන බව නුඹලාට පෙනෙන්නේය. So oftentimes ministers teach people to have faith, and that's critical. We have to have faith, but we miss something. ගොඩාක් මේ දවස්වල ඇදහිල්ල ගැන දේව වචනය ප්‍රකාශ කිරීම ගැන එහෙම දේශනා කරන දේශකයෝ කියන්නේ ඇදහිල්ල පමණක් ගැන කතා කරන ගොඩක් දුරට. ඒක වැදගත්. නමුත් ඒක පමණක් නෙවෙයි. We teach people to pray the sinner's prayer and that they are saved because they said a few words. අපි කියනවා සෙනගට පව්කමාව යාඥාව කරන්න කියලා. ඔවුන් ඒක කරපුවාම ඔවුන් කැලෙම ලැබුවා කියලා අපි කියනවා. But Jesus says, if you want to be my disciple, pick up your cross, forsake yourself, pick up your cross and follow me. නමුත් යේසුස් වහන්සේ කියනවා ඔබ මාගේ ගෝලෙක් වෙන්න කැමති නම් ඔබව එපා කරන්න. කුරුසිය උසලන්න. මා පසු වෙන්න. That is intentional. මේක යම් අදිෂ්ඨානයක්, යම් ස්ථාවරත්වයක්. හිතෙන් හිතලා වැඩක් කරන දෙයක්. It is a choice to deny all of what you want, all of yourself, and to follow after one who is going to tell you what he wants for you. ඒක තෝරා ගැනීමක්. මට අවශ්‍ය දේ නැත්නම් මේ කිසිම දෙයක් එපා කියලා හැම දෙයක්ම ප්‍රතික්ෂේප කරලා දෙවියන් වහන්සේ පමණක් ඒ මාගේ පමණක් යනවා කියලා මම තෝරගන්න තේරීම. When we have real faith, that produces action. අපිට සැබෑ ඇදහිල්ලක් තිබුණා නම් ඒ ඇදහිල්ල ක්‍රියාවට නැගෙනවා. And when we are truly in Christ, holiness is the result of faith. අපි ඇත්තටම ක්‍රිස්තුස් වහන්සේ තුල ඉන්නවා නම් ඒ ඇදහිල්ලේ ප්‍රතිඵලය ශුද්ධකම. Denying ourselves and the former lusts of our life is the result of faith. පරණ මනුෂ්‍යයාගේ තෘෂ්ණාවන් එපා කිරීම ඇදහිල්ලේ ප්‍රතිඵලයක්. If we are known by the fruits of our works, then holiness should be the standard we are after. අපගේ ක්‍රියා නැමැති ඵල වලින් අපගේ ඇදහිල්ල කුමක්ද කියන එක දැනගන්න පුළුවන්. ඒ ක්‍රියා නැමැති ඵල වලින් වැදගත්ම දේ අපේ ශුද්ධකම. So as I bring this to a close today, our responsibility as ministers is to live holy before God. දේව සේවකයෙක් හැටියට මම මෙතනින් අවසන් කරන්න කලින් දෙයක් මම පැහැදිලි කරන්න අවශ්‍යයි. දේව සේවකයෙක් හැටියට අපගේ ප්‍රධානම කාරණාව දෙවියන් වහන්සේ ඉදිරියේ ශුද්ධ වූ ජීවිතයක් ගත කිරීමයි. And our lives become a sacrifice to God. අපගේ ජීවිතය දෙවියන් වහන්සේ වෙනුවෙන් පූජාවක්ව පූජා කරනු ලැබූ ජීවිතයක්ව තිබිය යුතුයි. And when the people that we are leading see a life of holiness and love lived to God, it's going to attract them to do the same. අපි මඟ පෙන්වන සෙනගට ආකර්ෂණය වෙනවා ඉබේම අපි දෙවියන් වහන්සේ ඉදිරියේ සුද්ධව අපි ජීවත් වෙනවා නම් ඔවුන්ගේ ජීවිතත් වෙනස් වෙන්න පටන් ගන්නවා. ඒක අපේ ජීවිතයට ආකර්ෂණය කරගන්න පුළුවන් ක්‍රියාව තිබුණා නම්. And when the world sees us set on fire for Christ, they are going to come and watch us burn. ලෝකයා අපිව දැක්කනම් අපි ක්‍රිස්තුස් වහන්සේ තුල අපි පත්තු වෙන ගිනි ටැඹක් මේ සිටිනවා නම් ඒ මුළු ලෝකයාම එනවා අපි දකින්න අපි බලන්න මේ මොකද්ද මේ වෙලා තියෙන්නේ කියලා බලන්න. People want something that is real. සෙනගට ඕනේ සැබෑ දෙයක්. We give them reality when we are demonstrating a life that looks like Christ. ක්‍රිස්තුස් වහන්සේ වගේම සැබවින්ම අපේ ජීවිතය අපි පිළිඹු කරනවා නම් ඒක තමයි සැබෑව. මේ ඇත්ත සෙනගට අද දකින්න නැහැ. මේ ඇත්ත අපි ක්‍රිස්තුස් වහන්සේ වගේ ක්‍රිස්තුස් වහන්සේව මේ ලෝකෙ පෙන්වන්නට අවශ්‍යයි. ක්‍රිස්තුස් වහන්සේ වගේ අපි ජීවත් වෙ යුතුයි. මේක තමයි සත්‍ය. ඇත්තක් සෙනගට අවශ්‍යයි. A life defined by love, holiness, and faith. ජීවිතය ප්‍රේමය, ශුද්ධකම, ඇදහිල්ලෙන් මත පිහිටා තිබෙන ජීවිතයක් තිබිය යුතුයි. When we shake off the shackles of our old man, we can walk in freedom in the newness of the new man.
අපගේ පරණ මනුස්සයාගේ දුවිලි තට්ටු කරලා අපි නැගිට්ටොත් ඒවා එපා කරොත් අපිට පුළුවන් සුද්ධ වූ අලුත් ජීවිතයක් කරා ගමන් කරන්නට. So I just kind of want to open up the floor here and just take any questions, but also for us to share in how living a life of holiness has impacted other people's lives. මම කැමතියි ඔබත් එක්ක යම් කතා බහක් කරගන්න. සුද්ධ වූ ජීවත් වීමෙන් ඇත්තටම අපි සුද්ධ ජීවත් වීමෙන් ඒක කෙසේද අන් අයට බලපාන්නේ? කෙසේද බලපෑවේ ඔබගේ ජීවිතයේ කියන එක ඔබ බෙදා ගන්න කැමති නම් බෙදා ගන්නත් පුළුවන්. يعني අපි සුද්ධ ජීවත් වීමෙන් කෙසේද අන් අයට ඒක බලපාන්නේ? මගේ සුද්ධ ජීවිතය, my holy life, how that can be affect other people. We have a question that's way. Yeah, අපි සුද්ධ ජීවත් වීමේ අන් අයට කොහොමද ඒක බලපාන්නේ? Pastor Anderson, whenever he come, he always asks questions. All students know that. They know. හැමතිස්සෙම ප්‍රශ්න අහනවා. පාස්ටර් ඒක හොඳ පැත්තෙන්ද නරක පැත්තෙන්ද? මෙහෙමයි ක්‍රිස්ටිනා, ඔයා සුද්ධව ජීවත් වුණොත් මේ කොහොමද යාට ඒක බලපාන්නේ? හොඳ පැත්තේ. එයා කොහොමද ඒක යාට එෆෙක්ට් වෙන්නේ? ඔබගේ සුද්ධ ජීවිතය. පාස්ටර් අපි බලපෑමක් ගැන විදියට ජීවත් වෙන්න ඕනේ. ඔව් ඒක මොන වගේ බලපෑමක්ද ඇති කරන්නේ යායට? ඔබගේ සුද්ධ ජීවිතය. මොකක්ද යාට හිතෙන්නේ? මොකක්ද යා කරන්නට යන්නේ? කෙනෙක් වව දකින්න සුද්ධ ජීවත් වෙන එක. ඒකෙන් යා තුළ ඇති වෙන වෙනස මොනවද? සාමාන්‍යයෙන් පාස්ටර් yeah සුද්ධව ජීවත් වෙනවා කියන්නේ දැන් අපි බොරු කියන්නේ නැත්නම් තව කෙනෙක් බොරු කියද්දී අපි යාට කියනවා නෑ ඔයා කියන්නේ බොරුවක් කියලා. අර එයා දකින්න නම් අපිත් බොරු කියන්නේ කියලා. එතකොට එයා අපිව ගණන් ගන්න නැහැනේ. දැන් අපි බොරු කියන්නේ නැතුව එයාට කිව්වොත් ඔයා බොරුවක් කියන්නේ කියලා එයාට එතකොට පොඩි ගැස්මක් ඇති වෙනවා. මෙයාට මාව රවට්ටන්න බෑ හරි මෙයා බොරු කියන්නේ නැහැ කියලා හරි තේරෙනවා. Yeah. When someone lie to us, when we say you are lying, man, then he his effect is because we are not lying. But if he knew we are also lying, that's not make any effect to anyone. Yeah. Christina කවුරු ඉන්නවනේ ළඟ කවුද? මම අලුත් යාළුවෙක් අද ඉන්ට්‍රොඩියුස් කරන්න ගෙනාවේ අද මාත් එක්ක ඉන්නවා. මේ ලබ්බන සතින්ද එයා වෙනම ජොයින් වෙනවා ක්ලාස් එක. Okay, new student. මම කියන්නේ ගියා අපි ඇවිල්ලා සාක්ෂිමත් ජීවිතයක් ගත කරනවා. එතකොට කෙනෙක්ට කියන්න බෑ ඔයා දෙවියන් වහන්සේව අදහනවා නමුත් ඔයාගේ ජීවිතේ කිසිම සාක්ෂියක් නැහැ කියලා. එතකොට අපිව දකින්න මිනිස්සයා ඇත්තටම ඔයාගේ දෙවියන් වහන්සේ ඇත්තයි කියලා අපි ජීවත් වෙන විදියෙන් පිළිගන්නවා. When we practically live holy life, if someone watch us, he can tell, he can see this. Yes, his God is living God. Because of පාස්ටර් අපි මේ ලෝකේ මිනිස්සුත් එක්ක ජීවත් වෙනකොට එන ප්‍රශ්න විසඳන විදිය ලෝකයයි විසඳන විදියයි අපි විසඳන විදියයි අතර දැක්කාම ඒගොල්ලෝ ඒ වෙනස මගෙන් දැකලා තියෙනවා පාස්ටර්. ඒක හරි නිහතමානීව ඒ දේ අපිට නම් කරන්න බෑ කොහොමද ඔයා කරන්නේ කියලා අහන දේ ගොඩක් මගෙන් අහලා තියෙනවා. Yes, especially about Chitra Kumar sister, she said that when we handle something differently than worldly people, they see the difference. Yeah, they are different because of our living, because of our faith. We handle things differently. That's mixed. They say, how can you do that? You are special like that. Yeah. So how many of us here know people that they knew us when we were sinners and they know us while we're Christ, and those people can say that they see the difference in your life from before Christ to in Christ? ඔයගලන් කී දෙනෙක්ට කියන්න පුළුවන්ද ඔයගොල්ලෝ පාපිෂ්ඨ ජීවිතයක් ගත කරන කොටත් ඔබව දන්න කෙනෙක් දැන් ගැලීම ලැබුවෙන් පස්සෙවත් ඔබව දන්න කෙනෙක් ඉන්නවා. ඒ කෙනාට පුළුවන්ද මේ වෙනස කියන්න? මෙයා කලින් හිටපු ජීවිතවලට වඩා දැන් ඉන්න ජීවිතේ වෙනස් කියලා කියන තරම් වෙනසක් ඔබගේ ජීවිතේ තියෙන එක ඒ මනුස්සයා දකින්න පුළුවන්ද?
එහෙම වෙනසක් ඔබගේ ජීවිතේ තිබෙනවද? එහෙම යාළුවෙක් ගොඩක් අය කියලා තියෙන පාස් එක. lot of them. Yeah, okay. Yeah. නිරුද්ධ So in what ways have they said that you're different? මොන වගේ පැතිවලින්ද ඔවුන් කිව්වේ ඔයා වෙනස් කියලා? අරකට වඩා දැන් මම වෙනස් කියලා මොන වගේ පැතිවලින්ද මේ වෙනස ගන්න දකින්නේ? පාස මම මගේ ජීවිතයේ දකින්නේ මං හරි සරයි. සාමාන්‍යයෙන් මම ලෝකේ ජීවත් වෙනකොට මං කාට හරි ගහනවා කියලා කියන්නේ ගහලා ඉවර වෙලා. දැන් මට ඕනම දෙයක් දරාගෙන යන්න පුළුවන්. එයා දිහා hina වෙලා බලන්න පුළුවන්. ඉතින් ඒ වෙනස මගේ ජීවිතේ ඒ කාලේ ඉඳලම දැකපු ගොඩක් අය ඉන්නවා. ඉතින් එයාලා අහනවා කොහොමද මේක වුනේ කියලා. She says she's very hot temper. She said, I will hit you. But before that, she already hit. Before that. She's a very hot temper. Now people can understand, they can recognize different things. Yeah, she's not now hot temper. Yeah, that's good for us. And how has that affected her relationships? ඒ වගේ දෙයක් කොහොමද ඔබගේ සම්බන්ධතාවයන්ට උදව් කරන්නේ? කලින් පොඩ්ඩක් එන් තියන කෙනා දැන් හොඳයි කියනකොට කොහොමද ඒ සම්බන්ධතාවය ගොඩනගෙනකොට? පාස්ටර් කවුරු හරි තරහා වෙලා කතා කරන්නේ නැත්තම් ඒ කියන්නේ ඉස්සර නම් මමත් කතා කරන්නේ නැහැ. දැන් මම්ම ගිහලා කතා කරනවා. Before I never going to speak with anyone if I angry with them. But now no matter what I'm angry or not, I'm going to speak with them. Yeah. That's good. දෙනිකෙන් අමතක කරන්න පුළුවන් ශක්තිය තියෙන පාස්ටර්. Wow. Now she got a power of forgetting. She said it's a power. It's great. පාස්ටර් Oh, Shiromi. ලෝකයේ සමාව දෙන්නේ නැණි වැරද්දක් කරාම එයාලට වෛර කර කර ඉන්නවා. නමුත් දැන් අපි ලෝකේ ඉන්න කාලේ අපි මනුස්සයන්ට ප්‍රේම කරන්න බැරි වුණාට නමුත් දැන් දෙවියන් වහන්සේ තුල වැරදි කරන අයට සමාව දෙන්න පුළුවන් තරම් අපේ හදවත උන්වහන්සේ පවිත්‍ර කරලා තියෙනවා. ඉතින් ඒක මනුස්සය දකිනවා දැන්. මට ඒක සතුටුයි දෙවියන් වහන්සේ පිළිගැනීම තුල ඒ වගේ ජීවිතයක් ගත කරන්න දුන්න නිසා. People are plainly saying in my life, I can forgive anyone who doing wrong things to me. They're seeing that. Before that, I'm not like that person, but now I forgive everyone and loving everyone. Yeah. Yeah, that's probably the biggest change that every one of us have probably had in our life is now it's easy to forgive and it's easier to love people even before when we wouldn't. Now it's easier. ඒක තමයි ලොකුම දේ අපේ ජීවිතේ. කලින් මට ප්‍රේම කරන්න බැරි වුණා, සමාව දෙන්න බැරි වුණා. නමුත් දැන් මට පහසුවෙන්ම සමාව දෙන්න පුළුවන්. පහසුවෙන්ම ඕන කෙනෙක්ට ප්‍රේම කරන්න පුළුවන්. ඒක ඉතා විශේෂ වෙනසක් අපේ ජීවිතේ. And because of that, people see Christ in you. නිසාම ඔබ තුලින් සෙනගට යේසුස් වහන්සේ දකින්න පුළුවන්. Amen. Amen. When I cover Ajit brother, Rachel sister, Sister Anne, Madhushi, Christopher, there are people joining with us from Italy, from Dubai, yeah, in Sri Lanka. Yes, Nilan brother, my voice cut kara mana kiyanada giye. Yeah, mic on karana Nilan brother. Mic off වුණා නිලාන් brother. නිලාන් කරන කොට brother. Yes. පාස. ඔව්. ඇහෙනවද? Yes, clear. ඇහෙනවා. ඔව්. ඔකට මෙන්න මේ වගේ පොඩි සිදුවීමක් වුණා මේ ළඟදී මේ අපේ සහෝදරියක් අවුරුදු 5ක් 6ක් විතර වෙනවා ගැලවීම ලබලා. හුඟක් යාර සුද්ධාත්ම දීමනා හුඟක් තියෙන එක්කෙනෙක්. ඉතින් මේ අපේ සභාවට ආපු අලුත් මේ මේසන් වැඩ කරන එක්කෙනෙක් අපේ සභාවට ආවා. ඒ ගෙදර එයා මේසන් වැඩක් කරන්න ගියාම මේ අල්ලපු වාක්‍ය තිබ්බ දූරියන් ගහක් තිබිලා තියෙනවා. ඒ දූරියන් ගහේ ඒ අයිතිකාරයා මේ ඒ දූරියන් ගහ මුර කරගෙන ඉඳලා තියෙනවා.
ඊට පස්සේ අයිතිකාරයා ගෙදරට කැම ටික කන්න ගියාම දූර්ලේ ඇඟිලියක් වැටිලා තියෙනවා. ඒ වැටලා ගියාම අර සිස්ටර් තමන්ගේ පුතාට කිව්වලු ඉක්මනට ගිහලා අර දූර්ලේ ඇඟිලිය අරන් එන්න කියලා. එතකොට අරයා මගෙන් අහනවා ඇවිල්ලා බාසුන්නේ ඇවිල්ලා අහනවා ඒක හරිද? ඒක මේ හරිද? ඊට පස්සේ එයාගේ පුතාට කිව්වලු තව ගෙඩියක් වැටෙනවා ගිහලා අරන් එන්න කියලා බාසුන්නේගේ පුතාට. ඉතින් එයා කිව්වලු එපා ඒක ගිහින් අරන් එන්න. ඔයා යන්න එපා. ඔයාට දූරියන් අවශ්‍ය නම් මම සද්දි දීලා ඔයාට අරන් දෙන්නම්. මෙන්න මෙහෙම කතාවක් කිව්වා. ඉතින් ඒ වගේ අපි කොච්චර ගැඹුරින් හිටියත් මේ දෙවියන් වහන්සේ තුල අපේ පරණ මිනිස්සයා අවිස්සන වේලාවල් තියෙනවා. ඒකෝර ඒක අර අනිත් අලුත් මිනිස්සයා දකින්න. දැක්කාම ඒගොල්ලන්ගේ සිත දැන් ඊට පස්සේ විමසනවා මේ මොකද මෙහෙම වෙන්නේ කියලා. එහෙනම් අපි හැම වෙලේම උත්සාහ කරන්න ඕනේ පාස්ටර් නේද? ඒ වගේ සිදුවීම් අපි නොකර අන්න ඔක තමයි හොඳ උදාහරණයක්. Brother sharing of he is sharing one incident. One of sisters, she's speaking tongues. She very faithful woman. But one day, when she's there, one of the durian tree, it's a fruit tree. One fruit fell down. This, but Onais went inside. This sister told to a new believer, he's a mason, come to work in construction work, to his son, go get that fruit to inside. So that incident, that construction worker saw, he said, is that a Christianity? Is that how you are acting? So it's a bad example. It's a little incident, what he remind now. That's how many people living these days. I'm sure we all have bad examples too. I know I do. Bad examples of what not to do in life. ජීවිතේ කරන්න හොඳ නැති කරන්න ඕන නැති දේවල් ගැන අපිට අපේ ජීවිතේම යම් යම් අත්දැකීම් අපිට තිබෙනවා. මටත් තිබෙනවා. Yeah. But thank God for his grace and his mercy. දෙවියන් වහන්සේ ස්තුතිවන්ත වෙන්න ඕන ඔහුගේ දයාව හා ඔහුගේ කරුණාව වෙනුවෙන්. Yeah. Well, if nobody else has anything else, then that's all I have for today. කවුරුහරි මොනවා බෙදා ගන්න කැමතිද? නැත්නම් එච්චර දාද මට අහන්න තියෙන ඔයගොල්ලන්ගේ. අතන පාස්ටර් මේ අපි ගත කළා වූ ජීවිත මගේ පරණ ජීවිතය ගත්තාම වසර 18ක් මද්ද්‍රව්‍යයට බැහැලා හිටපු ජීවිතේ මිදුණු විදිය මිනිස්සු වහද්දි මම අන්‍යාගමිකයෙක් වශයෙන් හිටිද්දි මිනිස්සු අද දකින්න දේත් එක්ක මට ක්‍රිස්තුස් වහන්සේ ගැන කියන්න හොඳ අවස්ථාවක් තියෙනවා. මොකද බොහෝ දෙනෙක් මේකෙන් එළියට එන්න පොරබදිනවා. නමුත් ඔවුන් හිතපු නැති විදිහට අපි අපේ ජීවිතවලින් අපේ මද්ද්‍රව්‍ය නිදහස් වෙලා තියෙනවා. ඉතින් ඒක දකින්නා වූ ගොඩක් මිනිස්සු කොහොමද උනේ කියන එක ගැන අපේ ක්‍රිස්තුස් වහන්සේව හඳුන්වා දෙන්න උන්වහන්සේ ගැන කියන උන්වහන්සේ මලවුන්ගෙන් නැගිටලා අපිත් එක්ක ජීවමාන ඉන්නවා ගැන කියන එක ගැන ලොකු උන්වහන්සේට ගෞරවයක් කරන දෙයක්. පාස්ටර් අපේ ජීවිතවල. For 18 years, he was a drug addict. Many people know about his life, but now he's changed. God saves him from that. Now he's doing a rehabilitation center for drug addicts. So many people who knew him before as a drug addict, now he's changed his life. It's very easy to him to introduce Christ to someone because he's changed his life. Yeah. It's a great testimony. Yeah. Oh, බුද්ධික brother. පාස්ටර් මටත් පොඩි දෙයක් තියෙනවා පාස්ටර්. මමත් මද්ද්‍රව්‍යයට බැයි වෙලා හිටි පාස්ටර්. අපිට මිනිස්සෙකුට කිසිම උදව්වක් කරන්න තිබ්බේ නැහැ. මිනිස්සයාගෙන් පුළුවන් තරම් ගිල්ලා බොරුව දාලා මිනුව කරලා කඩාගන්න ඒ වගේ දේවල් නේ පාස්ටර් කරේ. දැන් පාස්ටර් අපිට දෙවියන් වහන්සේ අපේ තුල සිටිනකොට පාස්ටර් අපිට දැන් මිනිස්සෙක් දැක්කහම කවුරුන් දැක්කත් අපේ වැඩේ පැත්තකින් තියලා අපිට මිනිස්සයාට උදව් කරන්න හිතෙනවා පාස්ටර්. ඒක දෙවියන් වහන්සේ දුන්න ලොකු කරුණාවක් කියලා මම විශ්වාස කරනවා. He also a former drug addict. At that time, his mind is, what can I get from someone? He used to lie anything to get money, get something. But right now, after receiving Christ as Savior, it's a very miracle to him. To his mind, his heart is longing to help others. It's unthinkable, unbelievable change in his life. Yeah.
And that's the new man, the selflessness instead of selfishness. That's the new man. ආත්මාර්ථකාමී නොවන පරාර්ථකාමී අලුත් මනුෂ්‍යයා. ඒක ඇත්තම අලුත් දෙයක්. Amen. Amen. Yeah. Great. Okay. ක්‍රිස්ටිනා මොනවද කියන්න උත්සාහ කරා වගේ මට දැනුණා ක්‍රිස්ටිනා. කොහොමද අපි ගොඩක් කට්ටිය ඉන්නවා කතා කරමු මදුෂී ඉන්නවා මදුෂී ජයලත් සිස්ටර්. Yeah. Okay. Right. Okay. Then we can wrap it up. Okay. Okay. Yes. Well, I'm happy to have been here. It's so good to see all the new faces, and I think there's a couple of old faces I see too. පරණ මුහුණත් මම දකිනවා අලුත් අය දැකීම ගැන මට හරි සතුටුයි. Yeah. Yeah. So it's very good to be here. I'm blessed by you guys. Thank you so much. ඔයගොල්ලන් නිසා මම ආශිර්වාද ලැබුවා. ස්තුතියි. Pastor, can you pray to every ministers here, everyone? Yeah. So So Father, we thank you for this group of people. Thank you for these ministers, these men and women of God who are coming here to learn and to grow both in their faith and their walk, but also in knowledge. Lord, I pray that the word has gone forth today, that it would be seed unto them, God, that it would produce what you want it to produce in their lives, that it would challenge them to live holy, to continue to live holy, but it would also challenge them to lead the people that are underneath them to live holy lives as well. God, I thank you that you've transformed us with your spirit. And I pray that we make that choice every day to walk in newness of mind and newness of purpose, and that we walk in your spirit every day. Lord, I just pray and speak encouragement over each one here. God, I just pray that they would continue to walk in the purpose that you have for them. And Lord, I just pray for this online Bible college as well, God, that you would continue to grow it and prosper it and bless it, Lord. I pray that you would continue to bring new students in, God, and that they would be equipped and trained to go out and make a difference in the kingdom. Thank you and praise you in Jesus' name. Amen. thank you very much, Pastor, for your time. Thank you. You are blessed. Amen. Yeah. And well, we'll see you next time. Thank you, Pastor. Thank you for Thank you, Pastor. Thank you, Pastor Anderson. Thank you for joining us today. Thank you, Pastor. Thank you. Love you all in the Lord. Thank you so much, Pastor. And give my blessing to your kids. I saw their pictures last time. They enjoyed. Oh, there's one of them. I see. Okay. You want to say hi? Yeah. Yeah. Okay, Pastor. God bless you. Have a nice God bless. Bye. හරි. පිට යන්න එපා ඉන්න පොඩි කාරණා කීපයක් කියන්න තියෙනවා. අද කවුරු අලුතින් ජොයින් වුණාද සිස්ටර් and කිව්ව කෙනා ජොයින් වුණාද සිස්ටර්? බලන්න පාස්ටර් බලන්න. බලන්න අන්න පේන්න නෑ. වුණා සිස්ටර්. හරි. දැවෙත් නෑ. කොහොම හොඳින් ඉන්නවනේ. කවුද කතා කරන්නේ? Yes. Sister මේ net with join උනේ add කර මෙයා තමයි අලුත් එක්කෙනා පාස්ටර්. අද අපි දෙන්න එක තැන හිටපු නිසා එකම ඩිවයිස් එකකින් ආවා. එයා ඊට පස්සේ වෙනම ජොයින් වෙයි. එයාගේ විස්තර මට යවන්න. කිසම්බද දන්නවද? net මිනේද ක්‍රිස්ටිනා මම එව්වේ. ඔව් බ්‍රදර්. හරි. පාස්ටර් එයාම ඇඩ් කරා මේ දාලා තියෙනවා. මොකද ඇඩ් කරලා තියෙන්නේ. හරි. ඕකේ. ඒ ඔයාලගේ අක්කත් එන්න ඕන කිව්වා මේ සිංහලයකට. අපි ආවේ නැහැ. අර මම හිතන්නේ වෙන වැඩක් තියෙනවා. හරි. මේ කවට හරි මොනවා හරි මාත් එක්ක කතා කරන්න පුළුවන් නම් වෙලාවක් තියෙනවා කතා කරගන්න no problem. මේ මාස්ටර් ඇන්ඩර්සන් ඇත්තටම මේ එන්න හිටියේ ඊයේ පෙරේදා ලංකාවට එන්න හිටියේ. එයා වෙන දෙන්නෙක් ආවේ. නැත්තම් වෙලාවට ඇන්ඩර්සන් මේ මාත් එක්ක මෙතන ඉඳන් මේ ටීච් කරන්න තිබ්බේ. එයා ආවේ නැහැ. වෙන දෙන්නෙක් ආවේ. ඒගොල්ලන් හම්බෙන්නත් එක තමයි කොළඹට ආවේ. කොළඹ ඇවිල්ලා මම මේ අද හවස ආවේ මෙට 6 මාරට. ආපු ගමන් 8ට කැමිල් එක ඉවරලා මේ ඉන්නවා.
ඉතින් පස්සේ තමයි මම ඉතින් මම ටෙස්ට් එකේ ඉන්න යන්නේ. මේ කොළඹ ඉඳන් ආපු ගමන. බස් ස්ට්‍රයික් කියලා කොච්චි එල්ලිලා වද විදිගෙන කොහොම කරලා ආවා. හරි. මේ දේවනාස ප්‍රාශිර්වාද කරන සේක්වා. කොළඹට આવද පාස? මම දැන් කොළඹ ඉන්නේ. කොළඹට ඇවිල්ලා මේ ආවා. මාව හම්බෙන්න මේ කවුද අපේ චමින්ද බදා ආවා. කිසම්බදට වෙලාවක් තිබ්බේ නෑ. චමින්ද බදා ඇවිල්ලා එන රෑ මාත් එක්කයි ගත කරේ. රෑ ගත කරේ මාත් එක්ක. ඉතින් ගොඩක් චිත්‍රා සිස්ටර් පාස කොළඹට එනකොට මැසේජ් එකක් දාන්න අපි එන්න බලන්න. මං කිව්වනේ කොළඹට එනවා කියලා. ඒ නිසා මේක වෙන්නේ නැති කියලා කිව්වා. එහෙම කිව්වේ නැහැ අපි. හරි. මැසේජ් එකක් දාලා තිබ්බා එන්න. අනසරේ මං කියලා එන්නම්කෝ. හරි පාස. ඕකේ නෑ හැමදෙනාටම පාසෙන් හම්බුන්නේ නැහැ බලන්න මේ ඕකේ බද අපි හම්බෙමු අපි. කාරණාව නිසා. මීගම බීච් එකේ හම්බෙන්නේ නේ යන්නේ. කවදද යන්නේ? ඔව්. මේක අපි කවද පාස යන්නේ? මීගමටද? ඔව්. ඔක්තෝබර් මාසේ අපේ මේ ඉතාලිය වල ඉන්න සිස්ටර් කෙනෙක් එනවානේ ඔක්තෝබර් මාසේ. එයාට සම්බන්ධ කරගමු. මාස හොඳයි. දැන් අපේ ටාගට් එකක් තියෙන කවදාද වෙන්නේ කියලා. හම්බෙමු අනිවාර්ය ආශිර්වාදමත් දවසක්. ලොකු දෙයක්. හරි. ඒ සම්බන්ධව කොහොමද එක කතා කරන්න. හරි යන හැම කෙනාම ජේසු පිටයි. ඔව් හැම කෙනාම ජේසු පීඨයි පාස්ටර්.